සුසු ගානේ දැන්. සුසු ගාන පළදා වීමේ බලන්න. පඳුරු පිටින් බටු පඳුරු බටු ගෙඩි. දැන් පහල දෙන්නේ. මේසේ. වවන්නේ කාට ගෙවිනේ නේද? දැන් කරන ගෙවිලියද කවුද? කොවි ලඳ. දැන් මේ මොකද්ද මේ බැම්මක් උඩ මොකද්ද මේ සීන් එක වෙන්නේ මොකක්ද? ඉඩ ඉතුරු කරගන්න ඕනේ හින්දා අර අනික ප්ලාස්ටික් වේස්ට් අඩු කරගන්න ඕනේ හින්දා කිරි බෝතල් වල මෙහෙම උඩ කපලා ඒවා මෙහෙම කේබල් ටයි එකකින් වැටට හිර කරලා ඒකේ වවන්න කියලා මං හිතුවා. හරිය ඉදන්න වැඩි. ඔයාලා බලන්න මේ ලෙටුස් තමයි ට්‍රාන්ස්ප්ලාන්ට් කරන්නේ. බැල්කනි එකේ තියෙන අත්තට උඩ. ඔව්. බැල්කනි එකේ අත්තට උඩ වගා. ගෙවිලිය පළවෙනි වතාවට මේ විදිහේ. ඔව් මේක try කරන්න first time. බලන්න. මොනවා වෙයිද කියලා try කරලා. මේකෙන් අරකට ට්‍රාන්ස්ෆර් කරනවා. මීට වඩා නම් හොඳට ඒරියෝ ගාඩන් එකේ අර වතුර තියෙන එකේ පැලවෙනවා. ඒරියෝ ගාඩන්. අද මේක පැල කරන සලාද හතරක් පැල කරගෙන අයිස් අයි කරලා තියෙනවා. කියන කිරි පොත්ත. කියන ෆ්‍රෙෂ් මිල්ක්. කපලා දුන්නා මම. නේ. අස්සලාලා. පස්ස දෙන්නම් ඒක මොනවද ගස්ස තියෙන්නේ අර කියපු ඒරියෝ ගන්න එක දැන් එල්ලපු සෙට් එකට අමතරව මේ විදිහට එල්ලපු සෙට් එකක් තියෙනවා. යාලා හරස් හතරෙන් ඉලි පොඩි පැලයක් තියෙනවා. මේ මොනවද කරන්නේ මේ මොනවද සැලද ඔව් බටු තියෙනවා මං හිතන්නේ පිපිඤ්ඤක් තියෙනවා සෙට් එක මෙහි වෙල්ලිලා ඉන්නේ ටේබල් ටයිස් වලින් ඒ බැල්කනි නෑ වගේ ඉන්නවා පොඩි මේකෙන් පළදාව සුසු ගානේ දැන් සුසු ගාන පළදා වීමේ බලන්න. පඳුරු පිටින් බටු ගෙඩි. දැන් පහල දෙන්නේ. මේසේ. ඉතින් හිතෝගෙන. ගෙවිලිය නෙවෙයි නේද? වවන්නේ කරන්නේ නේද? වවන්නේ කරන්නේ ගෙවිලිය නේද? දැන්. වවන්නේ. කාමයි කියන්නේ කොහොමද? වවන්නේ. වවාගෙන යනවා.
balcony garden එකේ weekly updates, balcony gardening tips, වගේම garden එකකින් plate එකට එන දේවල් බලන්න Garden Tales USA channel එකට subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.